ආයිබෝන් කියලා පිළිගන්නවා වෙබ් ඩෙවලොප්මන්ට් වීඩියෝ සීරීස් එකේ පළවෙනි මොඩියුල් එකේ තුන්වෙනි වීඩියෝ එකට මම මේ වීඩියෝ කතා කරන්න බලාපොරොත්තු වෙනවා creating your first HTML file. එහෙමත් නැත්නම් කොහොමද ඔයාගේ පළවෙනි HTML file එක හදන්නේ කියලා. ඔයා මගේ channel එකට අලුත් කෙනෙක් නම් channel එක subscribe කරලා තියාගන්න. ඒ වගේම එහා පැත්තේ තියෙන notification bell icon එක on එකේ තියාගන්න. එතකොට ඔයාලට පුළුවන් මම මේ වගේ වැදගත් වීඩියෝ එකක් දාපුවාම ඒක notification එකක් විදිහට ඔයාගේ ළඟටම ගෙන්න ගන්න. අපි දැන් බලමු මේ HTML ෆයිල් එක හදන විදිය step by step විදියට. පළවෙනි step එක විදියට අපිට මේකට අවශ්‍ය වෙනවා text editor එකක්. එහෙමත් නැත්නම් IDE එකක් අපිට අවශ්‍ය වෙනවා. ඒ කියන්නේ integrated development environment එකක්. අපි බලමු මොනවද තියෙන text editor ඒ වගේම IDE එහෙමත් නැත්නම් integrated development environments කියලා. ඔයාලට මේ බලා ගන්න තියෙන්නේ text editor ඒ වගේම IDE වලින් කීපයක් විතරයි. ඔයාලට මෙතනදී බලා ගන්න පුළුවන් Sublime text editor එක ඒ වගේම brackets atom Notepad++, Visual Studio, ඒ වගේම Visual Studio Code කියන text editor එකත් ඔයාලට මෙතනදී බලා ගන්න පුළුවන්කම තියෙනවා. මම මෙතනදී recommend කරන්නේ Visual Studio Code කියන එක text editor එකක් විදිහට භාවිත කරන්න කියලා. ඔයාලට පුළුවන් attach කරලා තියෙන link එකෙන් ගිහිල්ලා Visual Studio Code කියන text editor එක download කරගන්න. දෙවෙනි step එක විදිහට අපිට ඕනනවා web browser එකක්. ඔයාලට මේ බලා ගන්න පුළුවන්කම තියෙන web browsers වලින් කීපයක් Google Chrome, Microsoft Edge, Firefox, Opera Mini මෙන්න මේ වගේ කැමතිම browser එකක් ඔයාලට පාවිච්චි කරන්න පුළුවන්. මම මෙතනදී recommend කරන්නේ Google Chrome පාවිච්චි කරන්න කියලා. අපි අපේ පළවෙනි step එක විදිහට text editor එක setup කරගත්තා. ඒ වගේම දෙවෙනි step එක විදිහට අපි web browser එකක් තෝරගත්තා. අපේ මේ HTML file වල තියෙන්නේ මොනවද කියලා preview කරලා බලා ගන්න ඕන හින්දා අපි තුන්වෙනි step එක විදිහට කරන්න යන්නේ අපේ මේ HTML file එක හදාගන්න. මේක ක්‍රම දෙකකට කරන්න පුළුවන්. ඔයාලට පුළුවන් කැමති ක්‍රමයක් තෝරගන්න. අපි බලමු මොනවද මේ ක්‍රම දෙක කියලා. පළවෙනි මෙතඩ විදිහට මම කරන්න යන්නේ ෆෝල්ඩර් එකක් හදලා ඒ ෆෝල්ඩර් එක ඇතුලේ ෆයිල් එකක් හදලා ඒ ෆයිල් එක ටෙක්ස්ට් එඩිටර් එකෙන් ඕපන් කරගන්න. අපි බලමු කොහොමද මේක කරගන්න කියලා. මම මුලින්ම ෆයිල් එක හදාගන්න යන්නේ මෙන්න මෙහෙම right click කරලා new ගිහිල්ලා ෆෝල්ඩර් එකක් හදා ගන්නවා. මෙන්න මෙහෙම. ඊට පස්සේ මම දැන් යන්නේ මෙන්න මේ web development කියන ෆයිල් එක ඇතුලේ මගේ පළවෙනි HTML document එක එහෙම නැත්නම් HTML ෆයිල් එක හදාගන්න. මම මෙන්න මේක double click කරලා මෙන්න මේක open කරගන්නවා. open කරගෙන මම මෙතෙන්දී යන්නේ text document එකක් පාවිච්චි කරලා මගේ HTML ෆයිල් එක හදාගන්න. මෙන්න එහෙම right click කරලා new ගිහිල්ලා මෙන්න මෙතනින් මම text document කියන එක මෙන්න මෙහෙම තෝරගන්නවා. තෝරගත්තට පස්සේ ඔයාලට බලන්න පුළුවන් new text document කියලා ඒ වගේම .txt කියන ෆයිල් එකක් ඔයාලට මෙතනදී බලා ගන්න පුළුවන්කම තියෙනවා. මම මේක වෙන්නම චුට්ටක් ඔයාලට බලා ගන්න පුළුවන් විදිහට ලොක් කරනවා. ඔයාලට මෙතනදී බලා ගන්න පුළුවන් .txt කියන එක්ස්ටෙන්ෂන් එක. ඔයාගේ ගොඩක් වෙලාවට මේක සාමාන්‍යයෙන් ඔයාලට හැමතිස්සෙම බලා ගන්න ලැබෙන්නේ නැහැ. මෙන්න මේ .txt එහෙම නැත්නම් ඔයාගේ ෆයිල් එකේ එක්ස්ටෙන්ෂන් එක ඔයාලට පුළුවන් මේක පේන විදිහට හදා ගන්න. ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මෙතන view කියන එකට ගිහිල්ලා මෙන්න මෙතන file name extension කියන එකට ටික් එකක් දාගන්න තියෙන්නේ. එතකොට ඔයාලට බලා ගන්න පුළුවන් හැම ෆයිල් එකකම extension එක. ඔයාලට තියෙන්නේ මෙන්න මේ ෆයිල් එක right click කරලා rename කරගන්න. ඔයාලට කැමති නමකට මේක rename කරගන්න පුළුවන්. මම මෙතනදී හදා ගන්න යන ෆයිල් එකට නම දෙන්න යන්නේ my first web page කියලා. මම ඒක මෙන්න මෙහෙම හදා ගන්නවා. ඒ වගේම මේකේ extension එක වෙන්නේ .html කියන එක. අනිවාර්යයෙන්ම අපි HTML ෆයිල් එකක් හදනවා නම් ඒකේ එක්ස්ටෙන්ෂන් එක වෙන්න ඕනේ .html කියන එක. මම දැන් යන්නේ මෙන්න මේක .html විදිහට හදාගන්න html. ඊට පස්සේ මම මේකේ enter key එක මෙන්න මෙහෙම press කරනවා. ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා මෙන්න මේ වගේ පොඩි warning message එකක් එනවා. ඔයාලට තියෙන්නේ මෙන්න මේක yes දෙන්න. yes දුන්නාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් ඔයාගේ text document එක ඔයාගේ Chrome browser එකේ icon එක විදිහට change වෙනවා. පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මේක එකපාරක් back ගිහිල්ලා මෙන්න මේ ෆයිල් එක ඔයාගේ text editor එකට මෙන්න මෙහෙම drag and drop කරන එක විතරයි. ඔයාලට බලන්න පුළුවන් මෙන්න මෙහෙම අපේ ෆයිල් එක මේකට ඇවිල්ලා තියෙනවා. මෙන්න මේක තමයි අපේ පළවෙනි ක්‍රමය web page එකක් හදාගන්න. අපි දැන් බලමු මොකක්ද අපේ දෙවෙනි ක්‍රමය කියලා. මම මෙතෙන්දිත් කලින් වගේම folder එකක් හදාගන්න යන්නේ මෙන්න මෙහෙම right click කරලා new ගිහිල්ලා folder එකක් හදාගන්නවා. මම මේක web development විදිහට rename කරගන්නවා. ඊට පස්සේ මම කරන්න යන්නේ මම මේ හදාගත්ත folder එක මෙන්න මෙහෙම මගේ text editor එක එහෙම නැත්නම් මගේ Visual Studio Code එකට
මෙන්න මේ drag and drop කරන්න යන්නේ. මෙන්න මේ විදිහට. මම ඊට පස්සේ මෙන්න මේ welcome කියන එක මෙන්න close කර ගන්නවා. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා මෙන්න මෙතන තියෙනවා පොඩි file icon එකක්. ඔයාලට මෙන්න මෙතන තියෙන explorer කියන එක click කරලා පස්සේ ඔයාලට ඒක බලා ගන්න පුළුවන්. ඔයාලට තියෙන මෙන්න මෙතන මෙන්න මේ පොඩි icon එක එහෙම නැත්නම් මේ new file කියන මෙන්න මේ icon එක click කරගන්න. click කරලා අපිට පුළුවන් new file එකක් හදාගන්න. මම යන්නේ මේක මගේ first web page එක විදිහට නම් කරන්න. එහෙම නැත්නම් my file එකට නමක් දෙන්න යන්නේ. මම මේකට දෙනවා my first web page. මෙතෙන්දී මම extension එක දෙන්න ඕනේ කලින් මගේමයි .html විදිහට මෙන්න මෙහෙම දීලා මම මේක enter කරගන්නවා. ඔයාලට බලා ගන්න පුළුවන් කලින් මගේම තමයි මගේ web page එක මෙන්න මෙහෙම හැදිලා තියෙනවා. මෙන්න මේ විදිය ඔයාලට ගොඩක් ලේසියෙන් කරගන්න පුළුවන්. ඒක තමයි ඔයාලට බලා ගන්න පුළුවන් ඔයාගේ file එක හදපු folder එක ඇතුළට ගිහිල්ලා ඇත්තටම මේ අපි හදපු file එක හැදිලා කියලා මෙන්න මෙහෙම ඔයාලට මතක ඇති මම හදාගත්ත folder එකේ නම web development මම මේක ඇතුළට ගිහිල්ලා බලනවා මෙන්න මෙහෙම ඔයාලට බලා ගන්න පුළුවන් my first web page.html කියලා file එකක් හැදිලා තියෙනවා. ඔයා දැනටවත් දන්නවා හැම html file එකකටම අදාළ වෙන basic structure එකක් තියෙනවා කියලා. අපි දැන් මේ basic structure එක අපි හදාගත්ත html document එකේ හදාගමු. මුලින්ම අපිට අවශ්‍ය වෙනවා අපේ document එකේ document declaration එක. මම මෙන්න මෙහෙම ඒක හදා ගන්නවා doc type කියලා. html කියලා. පාඩම මතක ඇති මේකට opening tag එකක් එහෙම නැත්නම් මේකට ආරම්භක tag එකක් විතරයි තියෙන්නේ. මේකට closing tag එකක් ඉන්නේ නැහැ. ඊට පස්සේ අපිට තියෙනවා අපේ html tag එක. මම මෙන්න මෙහෙම html opening tag එක මෙතනින් හදා ගන්නවා. ඒ වගේම අපිට මේකට closing tag එකක් තියෙනවා. මම ඒකත් මෙන්න මෙහෙම පහලින් හදා ගන්නවා. ඊට පස්සේ අපිට ඕන වෙනවා අපේ head tag එක. මම ඒකත් මෙන්න මෙහෙම ඇතුළත් කර ගන්නවා. ඒ වගේම ඔයාලට මතක ඇති head tag එකකට opening සහ closing tag එකක් තියෙනවා. මම ඒකත් මෙතෙන්දී හදාගත්තා. ඊට පස්සේ අපිට තියෙන්නේ අපේ body කියන tag එක. මම මෙන්න මෙහෙම body කියන tag එකේ opening tag එක දාගන්නවා. ඒ වගේම ඒකට අදාළ වෙන closing tag එකත් මම මෙතෙන්දී හදා ගන්නවා. මෙන්න මේක තමයි අපේ basic structure එක වෙන්නේ html file එකක. අපේ ඊළඟ step එක විදිහට අපි අපේ web page එකට title එකක් දෙමු. ඒක කරන්නේ මෙන්න මෙහෙම. ඔයාලට මතක ඇති අපේ head කියන tag එක ඇතුළේ තමයි අපේ web page එකට අදාළ වෙන title එක අපි දෙන්න ඕනේ. ඒක දෙන්නේ අපේ title කියන tag දෙක ඇතුලේ. මෙන්න මෙහෙම විදිහට මෙන්න මේ opening සහ closing tag එකක් එනවා title කියන එකට. ඔයාලට තියෙන්නේ මෙන්න මේ opening සහ closing කියන tag එක ඇතුලේ ඔයාලට කැමති title එකක් දෙන්න. මම මේක දෙනවා my first web page විදියට. මෙන්න මේ විදියට. ඊළඟ step එක විදියට අපි අපේ web page එකට content එකක් add කරගමු. මම මෙතෙන්දී heading එකක් සහ paragraph එකක් තමයි add කරගන්න යන්නේ. අපි බලමු කොහොමද මේක කරගන්නේ කියලා. අපිට heading එකක් add කරගන්න ඕන නම් අපිට පාවිච්චි කරන්න වෙනවා h කියන tag එක. මෙන්න මේ විදිහට මම මෙතෙන්දී h1 කියන tag එක තමයි භාවිත කරන්න හදන්නේ heading එකක් add කරගන්න ඕන හින්දා. මේ heading කියන එහෙම නැත්නම් h1 කියන tag එකට අනිවාර්යයෙන්ම opening සහ closing tag එකක් තියෙනවා. මෙන්න මේ විදිහට ඔයාලට ඕන heading එක මෙන්න මේ opening සහ closing කියන tag දෙක අතරමැද්දට දෙන්න ඕනේ. මම මෙතෙන්දී welcome to my first web page කියන එක දෙන්න යන්නේ. මෙන්න මේ විදිහට. ඒ වගේම තමයි මම paragraph එකක් දෙන්න යන්නේ. අපි paragraph වලට පාවිච්චි කරන්නේ p කියන tag එක. ඔයාලට බලා ගන්න පුළුවන්. මෙන්න මේ විදිහට p කියන tag එකෙත් opening සහ closing කියන tag එකක් එනවා. ඔයාලට දෙන්න ඕන paragraph එක මෙන්න මේ opening සහ closing කියන tag දෙක අතරමැද්දෙන් දෙන්න ඕනේ. මෙන්න මේ විදිහට. අපි අපේ අවසාන step එක විදිහට බලමු කොහොමද අපි මේ හදාගත්ත file එකේ output එක බලන්න කියලා. මම මෙන්න මෙහෙම මගේ හදාගත්ත file එකේ තියෙන folder එකට මෙන්න මෙහෙම යනවා. ගිහිල්ලා ඔයාලට කරන්න තියෙන්නේ ඔයා හදාගත්ත file එක උඩ double click කරන්න. මෙන්න මේ විදිහට click කරාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා ඔයාගේ file එකේ output එක. ඔයාලට මෙතෙන්දී බලා ගන්න පුළුවන්කම තියෙනවා ඔයාගේ web page එකේ title එක මෙන්න මේ විදිහට තියෙනවා my
first web page කියන එක මෙන්න මෙතනදී ඔයාලට බලා ගන්න පුළුවන් my first web page එකේ දිනවා. ඒ වගේම අපි හදාගත්ත heading එක මෙන්න මේ විදිහට මම h1 tag එකක් ඇතුලේ දුන්න එක ඔයාලට මෙතනදී බලා ගන්න පුළුවන් welcome to my first web page කියලා තියෙනවා. ඒ වගේම ඔයාලට බලා ගන්න පුළුවන් අපි paragraph එකක් විදිහට දුන්න මෙන්න මේ this is a paragraph of text කියන එක මෙන්න මේ විදිහට ඔයාලට බලා ගන්න පුළුවන්කම තියෙනවා. ඒ වගේම තමයි ඔයාලට මෙතනදී කියන්න ඕන විශේෂ දෙයක් තියෙනවා. ඔයා අනිවාර්යෙන් මෙන්න මේ opening සහ closing කියන tag ඔයා හරියටම දෙන්න ඕන. ඔයාලට මෙතනදී මේ දෙකේ වෙනස බලා ගන්න පුළුවන්. මම මෙතනදී පළවෙනි text එක දුන්නේ heading එකක් විදිහට, දෙවෙනි text එක දීලා තියෙන්නේ paragraph එකක් විදිහට. මට හදිසියවත් මෙන්න මෙතන තියෙන මෙන්න මේ tag එක දාන්න අමතක වුණොත් මොකද වෙන්නේ කියලා අපි දැන් බලමු. ඔයාලට බලා ගන්න පුළුවන් මගේ paragraph එකත් heading text එකක් විදිහට තමයි ඔයාලට බලා ගන්න පුළුවන්කම තියෙන්නේ. ඒකින්ද අනිවාර්යයෙන්ම අපි මෙන්න මේ opening සහ closing කියන tag හරියටම මෙන්න මේ HTML වලදී භාවිත කරන්න ඕනේ.